මොකද්ද? ඕන සුහසක් ඕ ලෙවල් ඕලින්ගේ ප්‍රශ්නයක්. ආ බලන්න. ආමාශයේ ආහාරයට කියන නම ආමලසය. Very good. කොබන්න කියන්නේ? ආමලසය මොන වගේද දැකලා තියෙනවද? නෑ නේද? හා හා. ආයේ දවසක වමනේ යද්දි බලන්න ඕන. ආයේ දවසක දාන වමනේ පාර හොඳට අතට අල්ලගෙන දාගන්න ඕන. Oh God, please no! No! හරි? දාලා හොඳට බලන්න ආමලසය. HCl තියෙනවා කිව්වා. HCl කියන්නේ අම්ලයක්. භස්ම සාමාන්‍යයෙන් තිත්තයි. අම්ල ඇඹුල් රහයි. අනිවාර්යෙන් බලන්න ඕනේ. මේක ආම්ලිකද? ආ ඉතින් වල නෑ ඔන්න ඒකනේ වැඩේ ඉතින් ඔයාලා ඔයාලා මේ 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 ආ කමක් නෑ. ඔයාලා නිකන් කැතයි වගේනේ. ආ ඔයාලගේ අවමනේ. ඒ හින්දා යාළුවෙක් එකක් ඉල්ල.